මේ රටේ යම්කිසි නීතියක් පවතිනවා නම් ඒ වගේම පුරා විද්‍යා වටිනාකමකින් යුත් දේවල් පිළිබඳව ඒ නීතියෙම යම් යම් දේවල් විභගන්ති ආදී අඩංගු වෙනවා නම් නීති ප්‍රකාරව මේ කටයුතු සිද්ධ විය යුතුයි කවුද කරේ කියන එක නෙමෙයි වැදගත් තරාතිරම නෙමෙයි අපිට වැදගත් ඔව් මොන දේශපාලන පක්ෂයේද කියන එකත් නෙමෙයි වැදගත් ඒ හින්දා නීතිය ක්‍රියාත්මක කිරීම සඳහා පළවෙනි පියවර මේ වන විට අග්‍රාමාත්‍යවරයා විසින් කරලා තියෙනවා කමිටුවක් පත් කළා ඒ කමිටුවේ තොරතුරු ඉල්ලලා තියෙනවා මේ අනුව ඒ කමිටු නිර්දේශ ලැබුණාම ඒ අනුව කටයුතු කරන්න පුළුවන් ඒ වගේම ඔය කෑ ගහන අයටත් ගිහිල්ලා පැමිණිල්ලක් දාන්න පුළුවන් මෙන්න මෙහෙම දෙයක් සිද්ධ කරලයි කියලා එතකොට ඒක වෙනම විභාග වෙනවා ඒ මොනවා වුණත් අපි කියන්නේ පුරා විද්‍යා වටිනාකමෙන් යුක්ත දේවල් ආගම මොකක් වුණත් ඒ සියලු දේම අවාගම හෝ වෙනත් දෙයක් වේවා ඒක නෙමෙයි මිනුම් දණ්ඩ වියුක්තිය පෞරාණික දේවල් අපේ ශිෂ්ටාචාරයේ කොටසක් අන්නේ ශිෂ්ටාචාරයේ කොටසක් නිසා ඒව ආරක්ෂා කර ගැනීම අපි සියලු දෙනාගේම වගකීමක් හා යුතුකමක් विशाल परिवर्तन अनुगत वेंट बेरिना पुरा विद्या තත්යකට පත් වෙනවා පුරා විද්‍යා සාධක හරිය එහෙම නැත්නම් ඔය පුරා විද්‍යාත්මක වටිනාකමක් යම් කිසි කාලයක තිබුණා කියලා අන්න ඒ වගේ තත්යකට පත් වෙයි එච්චරයි චණ්ඩි දේශපාලනයේ කවදාවත් මේ රටේ මේ මෑත කාලේ අනුමත කරපු දෙයක් නෙමෙයි